වරේ වරේ. ආ ඉතින් කතා කරන අතර දෙන්නේ නෑ නෑ නැවියන් කියන්නේ නැවියන් කියන්නේ නැවියන් නවලියා ගොන්නේ. ඊයත් ඒ ඉන්නේ. ආ මල්ලි මේ එනවා මේ ළඟට එනවා ඔයි. මේ එනවා. මොකෝ සීන් එක? හොඳට බලා ගන්න මල්ලි. මේ ඉන්නේ පූසා. හොඳට බලා ගන්න. මේ ඉන්න පූසා. හොඳට බලා ගන්න. බලන්න. හොඳට බලන්න. මේ ඉන්නේ. මරු පූසා. ඔව් සුපිරි. මරු පූසානේ. මොන අතරත් බලන්න මල්ලි. බලන්න. හොඳට බලන්න. අතරම් බලන්න. මේ හරිම ලස්සනයි නේ මේ. ලස්සනයි කියන්නේ මාර ලස්සනයි අයියේ. ලස්සනයි නේ. මං මේ ළඟට දැක්කමයි. හරිම ලස්සනයි. මල්ලි ඒ තමයි පූසා. ඌ ඉතින් පූසෙක් කියලා අපිත් දන්නවා. මොකද්ද මේ තමුසේ කරන විකාරේ? මෙතනට ගෙන්නලා පූසෙක් පෙන්නලා තමුසේ හොට්ටිද? නෑ නෑ නෑ. මෙන්න මෙයා හැමදාම රෑට මගේ ගෑණිට පූසගේ ෆොටෝ එවන්න පූසගේ ෆොටෝ එවන්න කියලා මැසේජ් දාලා කරදර කරනවා. ආ. ආ ඉතින් ෆොටෝ පෙන්නන්න දෙයක් නෑ. ළඟටම කතා කරලා පූසව පෙන්නුවනේ. ඔයාට ඕනේද පූසව? එපා අයියේ. කළු පාටයි ඒකයි අයියේ. මෙයා ආස රෝස පාට පූසන්ට නේ? ඔව් මං ආස රෝස පාට ඒවට. ඒකනේ අපේ ගෙදර එකා කළු පාටයිනේ. ආයි අපේ ගෑණිට කතා කරලා පූසගේ ෆොටෝ එහෙම ඉල්ලන්න එපා. නෑ නෑ ආයේ නෑ. කොහෙද අක්කා සුදට ලස්සනට ඉඳියනේ. වැඩක් නෑ ඉතින් පූසා කළුයිනේ. ඔව් ඔව්. පූසා නම් කළුයි. අර.